my channel Madhi room. ඉතින් මම මේ වීඩියෝ එකෙන් අරගෙන ආවේ ඔයාලට මේ දවස්වල නැතුවම බැරි අපේ මොනට නැතිවම බැරි දෙයක් ගැන කතා කරන්න තමයි. ඉතින් මේක නැතුව ඔයගොල්ලෝ එළියට ගියොත් එහෙම ඔයාලගේ මූණට ඇතිවන දේවල් ගොඩයි. ඉතින් මම මේ අදගෙන අරගෙන ආවේ ඔයාලට ගැළපෙන හොඳ දෙයක් ගැන තමයි. එහෙනම් ඉතින් අපි ගිහින් බලමු වීඩියෝ එකට. හරි ඉතින් ඔයාලා දැක්ක මම මොකක් ගැනද මේ කතා කරන්න ආවේ කියලා. ඉතින් මම කතා කරන්න ආවේ සන් ක්‍රීම් එකක් ගැන. ඉතින් මේ දවස්වල අපේ රස්නෙට අවුවට යනකොට අනිවාර්යයෙන්ම අපේ මූණට ස්කින් එකට ප්‍රොටෙක්ෂන් එකක් අනිවාර්යයෙන්ම අපි යූස් කරන්න ඕනේ. ඉතින් මේ දවස්වල තියෙන රස්නෙත් එක්ක අපි ඒක අනිවාර්යයෙන්ම කරන්න ඕනේ. ඔයාලා දන්නවා සන් ක්‍රීම් එකක් මොකටද අපි පාවිච්චි කරන්නේ කියලා. අපිට ඇතිවන සන්බර්න්ස්, එතකොට අඳුරු පැහැවෙන එක. ඉතින් මේවා නතර කරගන්න තමයි අපි සන් ක්‍රීම් එකක් පාවිච්චි කරන්නේ. හිරු එළියෙන් අපිට ඇතිවන අහිතකර බලපෑම් නැති කරගන්න තමයි අපි සන් ක්‍රීම් එකක් යූස් කරන්නේ. ඉතින් මේ දවස්වල මේ ඉතාලියට ගොඩක් රස්නේ. ඉතින් අනිවාර්යයෙන්ම අපි සන් ක්‍රීම් එකක් පාවිච්චි කරන්න ඕනේ. ඉතින් මේතනදී මම කියන්න ඕනේ සමහරක් සන් ක්‍රීම් තියෙනවා පොඩ්ඩක් හරි අර ගෑවට පස්සේ ගොඩාක් පිටි ගතියට වැටෙනවා. එතකොට මූණේ පිටි තට්ටුවක් වැටුණා වගේ තමයි අපි සන් ක්‍රීම් ගාද්දි වැටෙන්නේ. ඉතින් එතකොට එතකොට අපි තේරෙනවා අපි මේ සන් ක්‍රීම් එකකුත් ගාලා තමයි මේ එළියට යන්නේ කියලා. දැන් අපි හැමතිස්සෙම මුහුදට අවුවට අපි රස්නේ ගන්න යන්නේ නැතිකොට අපි එදිනෙදා එළියට යනකොටත් අපි සන් ක්‍රීම් එකක් ගන්න පෙළඹිලා තියෙනවා. ඉතින් සන් ක්‍රීම් එකක් ගාද්දී ඒක අපි නොගෑවා වගේ අපේ ෆේස් ක්‍රීම් එක වගේම තියෙනවා නම් තමයි අපිට ගොඩක්ම ඒක හොඳ. ඉතින් ඉතාලියේ ගොඩාක්ම සන් ක්‍රීම් තියෙනවා. හොඳම සන් ක්‍රීම් තියෙනවා. ඉතින් මම පාවිච්චි කරන සන් ක්‍රීම් එක ගත්තොත් ඒක ඔයාලා දැක්කා ස්ටික් එකක්. ඉතින් ස්ටික් එකෙන් හරිම ලේසි අපේ මූණට අපිට ඕන විදිහට ඒක පාවිච්චි කරන්න. ඉතින් ඒ වගේම තමයි මේ සන් ක්‍රීම් එකෙන්ම කිසිම අර ට්‍රාන්ස්පේර් ගතියක් තමයි එන්නේ. ඒ කියන්නේ ක්‍රීම් එකක් ගෑවා වගේ තමයි. තෙල් ඔයිලි ගතියක්වත් ඩ්‍රයි ගතියක්වත් අර තව මොන හරි අපි ගාලා වගේ එහෙම කිසිම දෙයක් ඇති වෙන්නේ නැහැ. ඉතින් මේ විදිහට තමයි ඒක මේ විදිහට තමයි තියෙන්නේ. ඉතින් මෙහෙම ඇරියට පස්සේ ඒක හොඳ ප්‍රොටෙක්ෂන් එකක් විදිහට මේ ක්ලිප් එකකුත් තියෙනවා. ඉතින් මෙතනින් තමයි අපි ඒක මෙහෙම උඩට ගන්නෙ. ඉතින් ඊට පස්සේ තමයි අපිට අවශ්‍ය කරන මේ අන්ඩර්ලයින් වලට, එතකොට අපිට මේ මූණට, එතකොට අපි මේ අපිට අවශ්‍ය කරන හැම තැනටම මේක ගන්න පුළුවන්. ඉතින් එතකොට ඔයාලට පේනවා මේක අපි ගෑවද නැද්ද කියන්න එහෙම කිසිම දෙයක් පේන්නේ නැහැ. ඉතින් ඊට පස්සේ අපිට පුළුවන් අපේ අත් දෙකෙන් මේ විදිහට ස්ප්‍රෙඩ් කරගන්න මූණේ හැම තැනටම. ඉතින් මේ විදිහට තමයි මම මූණට මගේ ෆේස් එකට මම මේ අවේනා එකේ ස්ටික් සන් ක්‍රීම් එක තමයි මම යූස් කරන්නේ. ඉතින් මං හිතනවා මේක ඇඟට නම් ඉතින් ගන්න බෑ. මේ මම ගන්නේ අවේනා එකේම බොඩි ලෝෂන් එක විදිහට තියෙන සන් ක්‍රීම් එක තමයි. ඉතින් මේක ගොඩක්ම හුරු බුහුටුයි. අපිට ඕන විදිහට එළියට අරන් යන්න පුළුවන්. හෑන්ඩ් බෑග් එකේ දාන්න පුළුවන්. මේක ඉතින් මේක මම ගත්තේ 150ක් තියෙන ප්‍රොටෙක්ෂන් එකක් තියෙන එකක් තමයි. ඉතින් ඔයාලටත් හොඳ ක්‍රීම් එකක් සන් ක්‍රීම් එකක් හොය හිටියානම් මං හිතනවා මේකෙන් පොඩි හරි ඔයගලන්ට දැනුමක් ලැබෙන්නේ නැති කියලා. මේ ඉතාලියේ ඉන්න ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි සන් ක්‍රීම් එකක් තෝරගද්දී අපිට කොයි වගේ සන් ක්‍රීම් එකක්ද ඕනේ. ඉතින් මෙහෙ ඉන්න අයට තියෙන සන් ක්‍රීම් ඒගොල්ලෝ බ්‍රවුන් වෙන්න හදන ඒවා තමයි තියෙන්නේ. අපි කොහොමද පාවිච්චි කරන්නේ? අපිට ගෑවහම ඇයි සුදු පාටට හිටින්නේ? ඉතින් මේ වගේ ප්‍රශ්න ගොඩාක් තිබීදි තමයි මේ ප්‍රශ්න වලටත් මම එකතු වෙලා ඒවා මටත් ඇති වෙලා මම තෝරගත්ත එකක් තමයි මේක. ඉතින් මං හිතනවා ඔයගොල්ලොත් මේ වගේ
සන් ක්‍රීම් එකක් හොඳ සන් ක්‍රීම් එකක් තෝරගන්න. එතකොට අපිට කිසිම ප්‍රශ්නයක් නැහැ සන් ක්‍රීම් එකක් ගෑවද නැද්ද කියලා අපිට තේරෙන්නෙම නැහැ. අපිට අවශ්‍ය කරන ප්‍රොටෙක්ෂන් එක 150 ඒ විදිහටම හම්බ වෙනවා. ඉතින් එහෙනම් ඉතින් ඔයාලා බලන්න කොහොමද මේ අපි තෝරගද්දී මොන වගේ සන් ක්‍රීම් එකක්ද අපේ මූණට තෝරගන්න ඕනේ කියලා. ඉතින් අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ හයි ප්‍රොටෙක්ෂන් එකක් තියෙන එකක් අපිට අනිවාර්යයෙන්ම හයි ප්‍රොටෙක්ෂන් එකක් තියෙන සන් ක්‍රීම් එකක් තමයි පාවිච්චි කරන්න ඕනේ. ඉතින් මේ තියෙන්නේ මම පාවිච්චි කරන අවේනායකේ ෆේස් ස්ටික් සන් ක්‍රීම් එක. හරි ඉතින් මේ තමයි මගේ සන් ක්‍රීම් එක. ඔයාලට කොහොමද පාවිච්චි කරන්න ඕනේ, කොයි වගේ සන් ක්‍රීම් එකක්ද ඔයාලා තෝරගන්න ඕනේ කියලා තමයි මම මේ වීඩියෝ එකෙන් අරගෙන ආවේ. ඔයාලට මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මට කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. මම ඒකට පිළිතුරු දෙන්නම්. එහෙනම් ඉතින් තවත් ලස්සන වීඩියෝ එකකින් ආපහු ගිහින් එන්නම්. Thank you for watching. Bye.